සීතල හිමිදිරියේ ඉර යාන්තමට එබිකම් කරන්න හදන හෝරාවේ අපි පිටත් වුණා ගමනක් යන්න. එන්න අපිත් එක්ක යමු. අද අපි අපිටම චැලෙන්ජ් කරගන්න දවසක්. මේ වගේ ලස්සන පරිසරයක් පසු කරගෙන අපි අද යන්නේ අපි මීට කලින් අත් නොවිඳි අත්දැකීමක් ගන්න. ටොරොන්ටෝ ඉඳලා වෙස්ට් කෝස්ට් එකට රෝඩ් ට්‍රිප් එකක් යන්නයි යන්නේ. අද අපේ පළවෙනි දවස. අද අපි කිලෝමීටර් 700ක් වගේ දුරක් ගමන් කරනවා. අපේ අද දවසේ ෆයිනල් ඩෙස්ටිනේෂන් එක වෙන්නේ සුසේමරී සිටි එක. දැන් අපි මේ ගමන් කරන්නේ සඩ්බරි නගරයේ දෙසට. පාරවල් හරීම ලස්සනයි. The coffee's black. The morning's turning gold. A 700-kilometer story yet untold. සඩ්බරි ප්‍රදේශය භූගෝලීය වශයෙන් හරිම විශේෂ ප්‍රදේශයක්. ඒ නිසා ඒ විශේෂත්වය ගැන වෙනම වීඩියෝ එකකින් කතා කරන්නම්. We're leaving the city where the shadows start to grow. With 5 ටොරොන්ටෝ ඉඳලා සඩ්බරි වලට කිලෝමීටර් 400කට අධික ප්‍රමාණයක් තියෙනවා. අපි සුසේමරී යන්නේ සඩ්බරි පසු කරගෙන. ඒත් අපි සඩ්බරි ඩවුන්ටවුන් එකට යන්නේ නැහැ. ඔයාට මොනවා හරි ගන්න ඕනේ නම් හයිවේ එකෙන් එක්සිට් වෙලා ටවුන් එකට යන්න වෙනවා. උදෙන්ම අවදි වෙච්ච නිසා දෝනි දැන් නම් ටිකක් නිදි. 5 more hours of highway humming, nowhere left to go but out. The GPS is humming, tracing lines upon the screen, heading for the places where the sky is turning clean. And it's Trans-Canada, take us to the edge, past the ancient granite and the Rocky Mountain ledge. 17 is calling like a song in the wind, to the west coast where the Great Plains begin. Yeah, the Great Plains begin. හරි. අපි දැන් ට්‍රාන්ස්-කැනඩා හයිවේ එකේ සඩ්බරි වෙනකන් ඇවිල්ලා මෙතනින් හයිවේ 17 එකට මාරු වුණා. හයිවේ 17 එකේ කිලෝමීටර් 298ක් යන්න ඕනේ සුසේමරී වල අපේ ඩෙස්ටිනේෂන් එකට. පාර දෙපස හරීම ලස්සනයි. Blue water on the left. We stopped in Blind River while the ඔයා travel කරන්න ආස කෙනෙක් නම් මේ වගේ වීඩියෝස් තවත් බලන්න අපේ channel එක අදම subscribe කරන්න. world was still bright. Filling up with gas and a bundle of the birch, watching for the sunset from our little northern perch. A horse and buggy passed us in the middle of the road, moving at දැන් අපි මේ ඇවිල්ලා ඉන්නේ Blind River වලට. මේක නම් පුංචි ටවුන් එකක් වගේ. a rhythm from a different kind of code. And it's Trans-Canada, take us to the edge, past the ancient granite and the Rocky Mountain ledge. 17 is calling. මේ බලන්නකෝ ලස්සන. පාර දෙපැත්තේම තියෙන්නේ ලස්සන නිල් පාට වතුර. Blind River ඉඳලා සුසේමරී වලට කිලෝමීටර් 150ක් විතර තියෙනවා. To the edge, past the ancient granite and the Rocky Mountain ledge. 17 is calling like a song in the wind, to the west coast where the Great Plains begin. Yeah, the Great Plains begin. Firewood's crackling, the long hours are done. Dinner on a picnic table under a tired sun. We're only at the first mile, 15 more to see.
good night from the cabins of Salt Sea Marine. අපි පොඩ්ඩක් මෙතන නැවතුණා. වාහනේට ගෑස් ගහන්නයි, ෆයර්වුඩ් ගන්නයි. අපිට තවත් කිලෝමීටර් 125ක් වගේ යන්න තියෙනවා. අපි එහාට යනකොට රෑ වෙනවා. හදිසියෙවත් ෆයර්වුඩ් නැති වුණොත් අපිට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ගිනිමැලයක් ගහගන්න එක ඉතාම අත්‍යවශ්‍යයි. රෑට සීතල වෙන්න පුළුවන්. ඒ වගේම ගිනිමැලයක් තියෙනකොට සත්තු වෙන්නෙත් නැහැනේ. මේ බලන්නකෝ. මොකද්ද අපේ කැමරා එකට අහුනේ කියලා. අශ්ව කරත්තයකින් ගමන් කරන ෆැමිලි එකක්. කැනඩාවේ තවමත් සමහර ජනවර්ග ඒගොල්ලන්ගේ ට්‍රැඩිෂන්ස් පැරණි තාලයටම රැකගෙන ජීවත් වෙනවා. මේ අශ්ව කරත්ත පාවිච්චිය ඒකට කදිම උදාහරණයක්. අහස දිහා බලන්න. වලාකුළු ලස්සන රටාමවලා. බලන්න ලස්සනයි නේද? දැන් වෙලාව රෑ 7:17යි. අපිට තව දුරක් යන්න තියෙනවා. මේ වෙනකොට අපි පැය 10ක් විතර ගමන් කරලා. පැය දෙකෙන් දෙකට වගේ අපි 10 minutes වගේ බ්‍රේක්ස් ගත්තා. එක දිගට ඩ්‍රයිව් කරොත් මහන්සිය දැනෙන්න පුළුවන්නේ. මේ ලෙග් එකේදී අපි අතරමඟ හමු වෙන විශේෂ ස්ථාන නරඹන්න ප්ලෑන් කරේ නැහැ. අද දවසේ ගමන ටිකක් දුර වැඩි නිසා. හෙට ඉඳලා අපි විශේෂ ස්ථාන ගොඩාක් නරඹන්න යනවා. ඒවා ඔයගොල්ලන්ටත් අරගෙන එන්නම්. The coffee's black, the morning's turning gold, a 700-kilometer story yet untold. We're leaving the city where the shadows start to grow, with 5 more hours of highway humming, nowhere left to go but out. The GPS is humming, tracing lines upon the screen, heading for the places. ඔන්න දැන් අපි අපේ ඩෙස්ටිනේෂන් එකට ඉතාම ආසන්න වෙලා ඉන්නේ. අපි අද නවතින්නේ සුසේ මරී වල තියෙන Glenview Cottages and Campground එකේ. The coffee's black, the morning's turning gold, a 700-kilometer story yet untold. හරි. අපි දැන් campground එකට ආවා. The coffee's black, the morning's turning gold, a 700-kilometer story yet untold. මේ තියෙන්නේ ඒගොල්ලන්ගේ ඔෆිස් එක. මේ campground එකේ මේ වගේ විවිධ මාදිලියේ cottages තියෙනවා. RV park එකකුත් තියෙනවා. The coffee's black, the morning's turning gold. අපි ඉස්සෙල්ලාම කළේ මේ වගේ ගිනිමැලයක් ගහගත්තු එක. The coffee's black, the morning's turning gold. ඊට පස්සේ අපි අපේ රෑ කෑම එක හදාගත්තා. ඉක්මනින්ම කරවල වැටෙන නිසා අපි ඉක්මනින්ම අපේ ඩිනර් එක ගත්තා. දැන් වේලාව රෑ 9:30යි. ඉතින් අදට අපි මේ වීඩියෝ එක මෙතනින් හමාර කරන්නම්. Day 2 එකෙන් තමයි අපේ රියල් ඇඩ්වෙන්චර් එක පටන් ගන්නෙ. Day 2 වීඩියෝ එකෙන් නැවත අපි ඔයගොල්ලන්ව හමු වෙන්නම්. අපිව තාමත් subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා like එකක් දාන්න. ස්තුතියි. ඊළඟ වීඩියෝ එකෙන් නැවත හමු වෙමු. The coffee's black, the morning's turning gold, a 700-kilometer story yet untold. We're leaving the city where the shadows start to grow,